හායි යාළුවනේ, අද අපි පොඩි ගමනක් යන්න හදන්නේ. අපි අක්කගෙන් අහලා බලමු ඔය යන්නේ කොහෙද කියලා. අපේ ගෙට එහා පැත්තේ කැලේ ගස් කපලා තියෙන්නේ. අපි බලන්න යන් එහෙ අලුත් ගහක් තියෙනවා. ඒක මොකද්ද කියලා. මෙන්න ඔයාලත් එක්ක තව යාළුවෙකුත් ඉන්නවා අද. අපි එහෙනම් යන් බලන්න. ඔයගොල්ලෝ අඳුරනවද බලන්න මෙන්න මේ පළතුර මොනවද කියලා. මෙන්න ඉදිච්ච ගෙඩියකුත් තියෙනවා. අපි කඩාගෙනම බලමු. මේ තියෙන්නේ යාළුවනේ ඉතින් අද අපි හොයාගත්ත පළතුර. ඔයාලා නම දන්නවා නම් මේකේ නම කමෙන්ට් එකකින් දාගෙන යන්. එන්න ඉතින් ඔයාලා ආදරේ කරන ටිටි පැටියත් අපිත් එක්ක ඉන්නවා. අපිට ආදරේ නම් කමෙන්ට් එකක් දාගෙන යන්. අපේ චැනල් එකත් ඔය ගමන්ම සබ්ස්ක්‍රයිබ් කරන් යන්න යාළුවනේ. එහෙනම් අපි අදට යන්නම්. තවත් වීඩියෝ එකකින් ඉක්මනටම අපි හම්බෙමු. එහෙනම් අපි යන්නම් යාළුවනේ. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. බයි. බයි..